සුබ දවසක් කියලා පිළිගන්නවා Greener Oil YouTube channel එකත් එක්ක. ඉතින් අපි අද කතා කරමු LED panel light එකක් නැවත repair කරලා අපි කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ දවස්වල වෙළඳපොලේ LED panel light වල මිල සීග්‍රයෙන් ඉහළ ගිහිල්ලා තියෙනවා. ඉතින් රුපියල් 800ට 850ට වගේ තිබුණු LED panel light දැන් 3000 ඉක්මවලා මිල ගණන් ඉහළ ගිහිල්ලා තියෙනවා. ඒ වගේම වොට් ප්‍රමාණයෙන් එක බලපුවම ඒක ඊට වඩා වොට් එකත් එක්ක මේ මිල සෑහෙන ප්‍රමාණයක් වෙනස් වීම සිද්ධ වෙනවා. ඉතින් මේ පැනල් ලයිට් ප්‍රමාණයන් අරගත්තාම ඔයාලා දන්න ඇති LED පැනල් ලයිට් එක කියන්නේ මොකක්ද කියලා ඔයාලට පේනවා ඇති. මෙන්න මේ ලයිට් වර්ගයට තමයි LED පැනල් ලයිට් කියලා කියන්නේ. ඉතින් මේ LED පැනල් ලයිට් එක ගත්තාම වර්ග දෙකක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් වර්ග දෙකක් පාවිච්චි කරනවා. surface and ඉතින් surface කියලා අපි භාවිතා කරන්නේ ස්ලැබ් එකකට නැත්තම් අපි බිත්තියකට මවුන්ට් කරනවා නම් හෝ ස්ලැබ් එකකට මවුන්ට් කරනවා නම් තමයි අපි මේ surface panel light පාවිච්චි කරන්නේ. ඊට අමතරව අපි sunk කියන panel light එකක් පාවිච්චි කරනවා. ඉතින් මේ සිවිලිමකට මේ light භාවිතා කරනවා නම් අපි sunk එක තමයි පාවිච්චි කරන්නේ. මේ clip එක ආධාරයෙන් ඇතුළට බස්සන්නට හැකියාව තියෙනවා. ඉතින් මේ panel light දෙවර්ගයම වොට් ප්‍රමාණයන් විහිදුණු වොට් ප්‍රමාණයන්ගෙන් ලබා ගන්නට හැකියාව තියෙනවා. වොට් 10 ඉඳලා 10 වොට් 6 10 12 15 18 24 48 කියන වොට් ප්‍රමාණයන්ගෙන් ඔයාලට කැමති විදියට මේ පැනල් ලයිට් තමන් පාවිච්චි කරන ස්ථානය අනුව තමන්ට අවශ්‍ය හැඩේ රවුම් හෝ කොටු අවශ්‍ය හැඩේ මේ පැනල් ලයිට් මිලදී ගන්නට හැකියාව තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් මේ පැනල් ලයිට් එකක් අපි පාවිච්චි කරද්දී බ්ලින්ක් වෙනවා හෝ නැත්නම් වැඩ කරන්නේ නැත්නම් අපි ගලවලා අලුත් ලයිට් එකක් මාරු කරන එක තමයි සිද්ධ කරන්නේ. නමුත් ඔයාලට හැකියාව තියෙනවා තව කාලයක් මේ ලයිට් එකම භාවිතා කරන්නට හැකියාව තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් මෙන්න මේ ඩ්‍රයිවර් එක තමයි දැවී යාමට ලක් වෙන්නේ මේ ලයිට් කාලයක් භාවිතා කරද්දී. ඉතින් මේ තියෙන ඩ්‍රයිවර් එක ගැලෙව්වම ඉතින් මූලික වශයෙන් මෙන්න මෙතන ඔයාලට පේන විදිහ කැපැසිටර් එකක් තියෙනවා. ඉතින් මේ කැපැසිටර් එක පුපුරලා ගියොත් එමත් නැත්නම් කැපැසිටර් එක දැවිලා ගියාම බොහෝ වෙලාවට මේ LED පැනල් ලයිට් එක බ්ලින්ක් වීමට ලක් වෙනවා. ගැස්සෙනවා. ඊතරම ගැස්සි වගේ තියෙනවා නම් මේ ඩ්‍රයිවර් එකේ අවුලක් තියෙන්නේ. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා පැනල් ලයිට් එකම මිලදී ගන්නවා වෙනුවට මෙන්න මේ ඩ්‍රයිව් එක වෙළඳපොලේ මිලදීගෙන ඩ්‍රයිව් එක මාරු කර ගන්නට. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් නම් මෙන්න මේ කැපැසිටර් එකේ අදාළ අගයට සමාන කැපැසිටර් එකක් වෙළඳපොලෙන් ගෙනල්ලා මේ කැපැසිටර් එක තියෙන ස්ථානයට මාරු කරලා පාවිච්චි කරන්න. ඉතින් මූලික වශයෙන් 90ක් 92ක් වගේම බොහෝ වෙලාවට දැවී යාමට ලක් වෙන්නේ මෙන්න මේ කැපැසිටර් එක. ඉතින් ප්‍රධාන වශයෙන් දැවිලා යන්නේ මේ ඩ්‍රයිවර් එක. ඉතින් ඔයාලා භාවිතා කරන වොට් ප්‍රමාණයට අදාළ කැපැසිටර්ස් වෙළඳපොලේ මිලදී ගන්නට හැකියාව තියෙනවා. ඒ නිසා කිසි බයවීමක් වෙන්නට ඕනේ නැහැ. සාමාන්‍ය ලයිට් එකේ මුදලින් 100ට සාමාන්‍ය ලයිට් එක රුපියල් 3000ක් වගේ වෙනවා නම් එන්න මේ ඩ්‍රයිවර් එක රුපියල් 200ට 250ට වගේ මුදලකට මිලදී ගන්නට හැකියාව තියෙනවා. නමුත් වොට් අගයත් එක්ක මේ ඩ්‍රයිවර් එකේ මිල වෙනස් වීමකට ලක් වීමට හැකියාව තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් මෙන්න මේ ලයිට් එක බ්ලින්ක් වෙනවා නම් ලයිට් එක ගැස්සි දැල් වෙනවා නම් මෙන්න මේ ඩ්‍රයිවර් එකේ කැපැසිටර් එක චෙක් කරලා බලන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලා භාවිතා කරන කැපැසිටර් එක නැත්නම් ලයිට් එකට ඩ්‍රයිවර් එකක් මාරු කරලා වැඩ කරන්නේ නැත්නම් ඉතින් ඔයාලට මේ ලයිට් පැනල් ලයිට් එක ගලවන්නට පුළුවන්. මෙන්න මේ ෆ්‍රේම් එක තියෙන්නේ රවුම් එකත් මෙන්න මේ විදිහම තමයි ගලවන්නට තියෙන්නේ. ඉතින් අපි ලයිට් එක ගලවන්නට කලින් ප්‍රධාන වශයෙන් මෙන්න මේ ප්ලේට් එක තියෙනවා. ප්ලේට් එක යන ටික ගලවුවට පස්සේ උඩින් තියෙනවා මෙන්න මේ වගේ සුදු පාට ඉටි කොලයක්.
ඉතින් ඒකත් පරිස්සමට අයින් කරගෙන ඊට පස්සේ අපිට හම්බ වෙනවා මෙන්න මේ විදිහට ප්ලේට් එකක්. ප්ලේට් එකට සෙට් වෙන්න තමයි ලයිට් පටිය සෙට් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපිට යටින්ම තියෙනවා මෙන්න මේ වගේ සුදු පාට ෆ්‍රේම් එකක්. ඉතින් ඒ තියෙන පිළිවෙලටම ගලවලා නැවත සම්බන්ධ කරගන්නට වග බලා ගන්නට ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ ලයිට් පටිය. ඉතින් මෙන්න මේ පටිය තමයි මේ ෆ්‍රේම් එක වටේට සම්බන්ධ කරලා තියෙන්නේ. මේ පිටියටම මේ පටිය වටේට අලවලා තියෙන්නේ. ඉතින් ඔයාලට හැකියාව තියෙන ලයිට් එක වැඩ කරන්නේ නැත්නම් බොහෝ වෙලාවට මේ චූටි ලයිට් ප්‍රමාණයක් තමයි මේකට සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් මේ ලයිට් එක ගලව ගන්නට හැකියාව තියෙනවා නම් ගලවලා එතන අග්‍ර දෙක එකට සම්බන්ධ කරාම ලයිට් පටිය වැඩ කරනවා. දෙවිලා ගිහිල්ලා තියෙන ලයිට් එක අයින් කරගත්තොත්. එහෙම කරගන්නට අමාරුයි නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ලයිට් පටිය අදාළ වොට් ප්‍රමාණය කියලා වෙළඳපොලෙන් මිලදී ගන්නට හැකියාව තියෙනවා. මේ ලයිට් පටියක් P120ක් 200කට ආසන්න මුදලක් තමයි වැය වෙන්නේ මේ පටියට. ඉතින් ඩබල් සයිඩ් ටේප් එකක් එක්ක තමයි මේ ලයිට් පටිය එන්නේ. අදාළ වොට් ප්‍රමාණයට මිලදී ගත්තාම දිග ප්‍රමාණය වෙනස් වීමේ හැකියාවක් තියෙනවා. ඒක රවුන්ඩ් කොටුද අදාළ නැහැ. එකම ලයිට් පටිය තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ ලයිට් පටිය අරන් ඇවිල්ලා මේ ෆ්‍රේම් එක වටේට අපි මේ ගලවන ෆ්‍රේම් එක වටේට නැවත තියලා අලවලා මේක සෙට් කරගන්නට හැකියාව තියෙනවා. ඉතින් ඒ විදිහට සම්බන්ධ කරගන්නවා නම් ඔයාලා පැනල් ලයිට් එකක් සඳහා වියදම් කරන මුදලෙන් ලොකු මුදලක් ආපහු අපිට ඉතුරු කරගන්නට හැකියාව තියෙනවා. පොඩි මුදලක් වැය කරලා මේ පැනල් ලයිට් එකේ තව අවුරුද්දක් විතර අවුරුද්දකට වැඩි කාලයක් නැවත පාවිච්චි කරන්නට හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා දෙයක් ගන්න තී කියලා. ඉතින් මතක් කරනවා තවත් කෙනෙක්ට මේ වගේ හොයන කෙනෙක්ට බලන්නට ෂෙයා කරන්න කියලා. ඒ වගේම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් නැවත අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔබට සුබ දවසක්.